Manakalpita Toka Gokana. Yeah, new rapper. Yeah. කට්ට ගෑවට සූරු ඇන්දට හැමෝම වෙන්නේ නෑනේ රහත්. සාගරේ වගේ තියෙන බන බන කට පාඩමෙන් කිව්වා උඹත්. පන්සලේ පින් කැටේ පුරවන් යාන වාහන ගන්න සමත්. රහත් කියාගත් හුඟක් කට්ටේ වෙට්ටු දානවා තාම අදත්. කල්යාණයි මල්යාණයි බුදු සාදු රට බාරයි. හැන්දෑවයි රෑ බෝවෙයි දන්සල් පොලින් ගොඩ වෙයි. හම්බානක කුණු හරපයි වන්න තිබ්බේ වෙන තැනකයි. බිස්නස් නම් හැම තැනමයි ලෝක විනාශය අත ළඟමයි. ඉතින් හවසට ඉන්බොක්ස් පිරීලා කියන්නේ දවසම බුදු සරණ. රෑ වෙනකොට ඉල්ලන්නෙම නිරුවත කාටත් නොපෙනී අත මරණ. කටින් එක ලොකුවට පින්කම් ලියලා ගහන්නේ කටවුට් මග දිගට. පරම්පරාවෙම නම් ටික ලියන්නේ වහන්න පව් ටික උන් කරන. කන්දක් දැක්කොත් පන්සල් හදනවා ලොකුවට උස්සලා බුදු පිළිම. පන්දම් අරගෙන යක්කුත් බහින්නේ ජාතිය රකින්න හෙළ දෙරණ. දන්සල් වඳින්නේ නම්බර් අරගෙන පෝලිම් බහින්නේ රෑ ජාමෙට. පන්සල් පැත්තට පන්සිල් අරගෙන යන්නට හිතුණද බාගෙට. පින්සල් අරගෙන තොරණක් ඇඳගෙන කෑ ගහන්නේ ආධාරෙට. ආමිෂ විතරද උඹලට පුළුවන් බුදුන් කිව්වේ බං ඒකද? ලිප්ස්ටික් ගාගෙන ෆේෂල් දාගෙන සුදු ඇඳ ගත්තට පත්තිනි. දන්සල් ආවෙම කැටයම් දාගෙන මෝල් කරන්නද බිම්බරි. වටයක් කැරකිලා කැටයම් කරන්නේ කෝලම් දාගෙන සුන්දරි. තණ්හා රතිට රඟන්න ආවද සිවුරක් ළඟටම ගින්දරි. ඇත්ත තමයි බං බුදුන් දකින්නට පින් මදි වෙන්නේ නැති සංසාරේ. මෝඩ වෙන උඹලගේ හිස් මොළ ගෙඩි හරි ගස්සන්නයි මං ආවේ. ටොක්ක නම් ටොක්ක ඔක්ක නම්. ශාන්තිය කොහොම ලබන්නද සම්බුදු හිමියන් හුරු කළ තනතුරට මරා ගන්නවා මෙහි මහා සංඝ රත්නයත් ගරුතර. කේන්තිය විනාශ වීමයි මනුස්සකම් යුතු ගරු කළ මස් කඩෙත් ලොකුවටම ගහලා තිබුණේ බෝ සමිඳුගේ පිහිටයි කළුතර. වැඩියෙන් පව් කරන උනුයි හයියෙන්ම කියන්නේ සාදු. උපාසකයි වගේ පේන උන් කරන්නේම වැඩ ධාතු. දැන් බණට වඩින්නත් 50ක් ගන්නව සාදු නෑ පාඩු. පින්වත කියන්න තෙවරක් සාදු. විකුණ උන් අද ධර්මය කාටද පටිසන් දුන්නේ කර්මය. ස්වභාව ධර්මය වනසන උන්දල සීකර ගනින්න මරණය. මේ කියන කතා හෙන පරණය අපිමයි තෝරගත යුත්තේ වර්ණය. සසර කරන්නේ තරණය කොහොමද අපිට බුදුන්ගේ සරණය. පොහෝ දේශනාව අදත් කියන්නේ දෙයක් ගැනමයි සායක. හරි වාසනාව තව තවත් හිමිවරුන් ඉන්නව සම්මා ගායක. ඔය නොතේරුණට හොර හොරෙන් කරන වැඩ දන්නව ස්වභාවදායක. මේ කරන විකාරය පේන්නේ නැද්ද මේ රටේ හිමියන්ට නායක? සමා වෙන්න හිත රිදුනා නම් මම කිව්වේ මගේ අදහස. ස්තුතියි බුදු හිමියනේ දුන්නට මට මගේ නිදහස. මලක් වෙලා හරි ඔබ පාමුල විඳ ගන්න ලැබුණා නම් සිසිලස නෑ මම මේ දවස. අද නෑ මූණේ මේ බොරු නිදහස. Risky Beat Music. ඒ තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල කට පුරවන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල අංගනාව නෙවෙයි චාමුණ සින්ඩරෙල්ලා දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ අද වෙවි අඩ පණ කරගන්න හැටි මේ දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇත්ති කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැති කොහෙදි හරිදි දැක්ක තැනදි කතා කරන්නේ නැති අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි මෙතනින් නිමි. ඔව් දිව මම නුඹ පස්සේ රැවටිලා කාලයක් මේ ජීවිතේම වෙලා ගත්තු නුඹ වෙල සාපයක් මං නිකරුණේ පැලවෙච්ච නිදි කුඹ සාගය රැ නිදාගත්තේ හීනෙනුත් මතකයන් විලාපයක්. මං පස්සේ පස්සේ තේරුම් ගත්තා මමත් ගොඩක් වැරදි මේ හැමෝම කරන දේ ඉවරයි මැරෙදි මං තනියම ගෙවන හැම දෙනාගෙන් වෙන්වී මේ මතකයන් රැකගෙන ඉන්නම් සිරවි. ඔයා දැක්ක දවසේ හිතාගත්තේ කෝලුකාර කෙල්ලෙක් හැමදේම විනාශ කරන් ගියේ මම නුඹ පස්සේ මේ කාලකණ්ණි ජීවිතේම කරගත්ත පිස්සේ මේ ආදරේට තවත් හිතක් වෙලා නුඹ පස්සේ. දැන් ඔයා වෙලා හැම කෙනාටම ඉන්නස් වුණ කෝලමක් තනි වෙන්නම් ඔයා නැති දාක විඳ ගන්නම් පාඩමක් මං අඩු වයසින් දැනගත්ත ජීවිතේම පාඩම මගේ අම්මා පවා නැති වුණා ඒක වෙලා ශාපයක්. ඒක වෙලා ශාපයක්. ජීවිතේම වින්ද හැම දෙයක් කඩ හිරින පස්සේ දුව මටම කිව්වා ජීවිතේම දුක් ගැනවිල්ලක් මම ලිව්වා ගෙවිලා ගියා කාලෙක් ඇයි වුණා ඕකස් මාලේ හැබැයි නොවන හීන පස්සේ දුවලා මහති මම ආයාලයි අඳුරු මතක නැගෙදි පේනවා මට අසුබ හීන. එළිය වෙද්දි හැමදා සතුරා හිටියා.